සුබ වේවා කාටත් කතා නම් බොහොමයක් තියෙනවා කතා කරන්න මේ සමහර ජනාධිපතිවරුන්ගේ පුත්තු තාමත් හිතන් ඉන්නවා තාත්තා ජනාධිපති මේ රට මේ අපි තමයි පාලනය කරන්නේ අපේ අතේ තමයි තියෙන්නේ වගේ කාල සීමාවක් පහුවෙන ගමන් මේ ඉන්නේ. එතකොට ඒත් එක්කම රටේ වත්මන් ජනාධිපතිගේ පුත්තු ගලපලා සමහර අය සමාජවාදයේ මේ කතා කරලා තිබුණා. එතකොට මේ පුත්තුයි සංසන්දනය කරලා තිබුණා මේ වගේ කතා තියෙනවා බොහොමයක්. සහ අනිත් එක දේශබන්දු තෙන්නකෝන් පොලිස්පතිද තාමත් කියන එක දැන් කොහොම හරි හිරේ විලංගුවේ ඉන්න මිනිස්සෙක් මනුෂ්‍ය ඝාතනයකට ආධාර අනුබල දීමේ චෝදනාව මත එතකොට මේ කතා බොහොමයක් එක්ක අද අපේ කතාව අරගෙන යන්නේ සිරිමලි මොනවද අලුත් ඔව් දැන් පහුගිය සතියේ මේ සතියන්ත පත්තරයක මම දැක්ක හරි ලස්සන හෙඩිමක් රන්හිරු ටිලින් සිල්වා ජාතික ජනබලවේගයේ සහ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් කියනවා මේ අර දැන් ආයුධ අතට ගැනීම සම්බන්ධයෙන් 80ට 89 90 කාල සීමාවේ මේ සමහරු නිකන් එහෙම නේ නෑ වගේ එකක් රඟ දක්වන්න හදනවනේ. එතකොට මේ ඔහු කියනවා මේ අපිට ඒ වෙලේ අවි අතට ගන්න ඕන වෙලාවේ අපි අවි අතට ගත්තා කියලා. ඒක ඍජුව ඒ ප්‍රකාශය කරනවා ඔහු. ඒක කියන්නේ බොහෝ අයට මේ තියෙන ගැටලුවක් නේ ඕක. කියන්නේ බටලන්ද ගැන කතා කරත් කියන්නේ නෑ ජනතා විමුක්ති පෙරමුණත් ඒ කාලේ මිනි මැරුවා. දැන් ඒක ඔහු මං හිතන්නේ ඒ සාකච්ඡාවේ තා හොඳට අවධාරණය කරලා තියෙනවා අපි මොකක්ද කරේ ඒ වෙලාවේ අපිට සිද්ධ වුණේ මොකක්ද තහනම් සංවිධානයක් විදියට දේශපාලනය කරනකොට ආයුධ දේශපාලනයක් කරාම කොහොමද දෙපැත්තෙම පුද්ගලයෝ මැරෙනවා කියන එක කාරණේ ඔහු කියනවා. ඒකත් එක්කම මේ අද දේශබන්දුගේ කතාව ඒ කියන්නේ අද පාර්ලිමේන්තුවේ පනතක් ඉදිරිපත් කරන කතානායකවරයාට ආණ්ඩුපක්ෂයේ මන්ත්‍රීවරුන් පිරිසක් මේ වෙනකොට මම හිතන්නේ ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒ කියන්නේ පොලිස්පතිවරයා දේශබන්දු තෙන්නකෝන් වැඩතහනමට ලක් වෙලා හිටියත් ඔහු තවම පොලිස්පති. ඒ නිසා ඔහුගේ පොලිස්පති ධූරය ඉවත් කිරීම සම්බන්ධයෙන් තමයි අද පාර්ලිමේන්තුවට මේක ඉදිරිපත් කරන්නේ. සහ මේක අද ඉදිරිපත් වෙන්න ඕන එකක් නෙමෙයි කියලාත් මම හිතනවා. මොකද රටේ පොලිස්පතිවරයා සම්බන්ධව දැන් වැඩ බලන පොලිස්පතිවරයෙක් පත් කරගත්තා නඩු තීන්දුවක් තිබුණා. ඒක ප්‍රශ්නකාරී තත්ත්වයක් තිබුණා. නමුත් පාර්ලිමේන්තුවට 3න් 2ක් අර හැමදාමත් අපි කියන්නේ ඇත්තටම පරක්කු වැඩි තමයි මේකට 3න් 2ක් දුන්නේ මිනිස්සු මේ නිකන් මේ අත බැඳගෙන බලන් ඉන්න නෙමෙයිනේ නේද? නෑ ඇත්තටම මේකේ රන්හිරු මේ දැන් මේ පනතක් විදියට ගේන එකත් මේ එක්තරා විදියක එළියේ සම්පූර්ණයෙන් දැන් අවශ්‍ය දේ සිද්ධ වෙමින් තියෙන හින්දා ඒකට අනුව ගේනවා මිසක් නැත්තම් මීට කලින් මේ දේවල් කරන්න තිබුණ ආණ්ඩුවට. ඔවුන් හැමදාම වගේ මේ මොකක්දෝ හින්දා තමන් ඒ කරන්න යන එක කාගේ හෝ ගැටලුවක් හින්දා හෝ සම්බන්ධතාවයක් හින්දා හෝ පරාකු කිරීමක් තමයි දිගින් දිගටම සිද්ධ වෙන්නේ කියලා හිතෙන්නේ. මේ සමාජ මතයක් ගොඩනැගිලා තියෙනවා මේ වෙන්නේ පලි ගැනීමක්. ඒ කියන්නේ පොලිසිය බාර එතන ඉන්න පොලිසිය පත් කිරීමක් ලද ශානිය බේසේකරගේ එහෙම නැත්නම් රවි විද්‍යාලංකාරගේ ඒ කියන්නේ දැන් එහෙමනම් අපි කියන්නේ එහෙම වෙලා නම් අපි කියන්නේ එහෙමයි කියලා. නමුත් එහෙමනම් ඒකත් වැරදි. ඒ කියන්නේ කොහොමද දේශබන්දුට සිරිමලි මම විශ්වාස කරනවා නීතිමය ක්‍රියාමාර්ග ගත යුතුයි එක්තරා හේතුවක් ප්‍රධාන වශයෙන්. ඔබ වීඩියෝ රූපරාමු දකින්නට ඇති අරගල සමයේ ඒ අරගලේ ගැටුම ඇති වෙන්න ගෙවල් ගිනිතැමීම් සිද්ධ වෙන්න අර ඝාතනයක් සිද්ධ වෙන්න മന്ത്രിවරයෙක්ගේ මේ සියලු දේට වගකිව යුතු පුද්ගලයෙක් විදිහට අපිට දේශබන්දුව සලකනවා. ඇත්තටම ඔහු මේ දැන් අරගලයට පහර දෙන්න මේ රාජපක්ෂ ආණ්ඩුවේ ඉඳපු මැති ඇමතිවරු එද්දී ඉතාම ඔවුන් එක්ක සමගාමීව ආපු චරිතය. කියන්නේ ඒ වෙනකොට ප්‍රධාන පොලිස් නිලධාරියෙක්. ඔහුට එතන වැළැක්වීම නෙමෙයි. ඒ සම්බන්ධයෙන් ඔහුගේ මේ උදව් කිරීමක් තමයි අපිට දකින්න පුළුවන් උනේ. එතකොට අපිට ඒකේ අල්ලසක් විදිහට තමයි පොලිස්පති ධූරය ලබා දීමත්. මොකද එතකොට හිටියේ කුඹස්නාහිර පළාත බාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති. එතකොට මේ තනතුරු දීමුත් අල්ලස් විදිහට සිද්ධ වෙලා නම් ඒ අල්ලස් දුන්නේ කවුද? ඒ දීපු අයටත් නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. දැන් මේ සමහර අය සිරිමලි මේ පැත්තකට වෙලා දැන් බලාගෙන ඉන්නවා ටීවී එක බලාගෙන සමහරලාවට මේ සතුරු වෙනවත් ඇති දේශබන්දුරු විතරක් නීතිය ක්‍රියාත්මක වෙනවා. ඔබ හිතනවා දේශබන්දුරු විතරක් ක්‍රියාත්මක කළා මේක හරියනවද? මේ පොලිස් දෙපාර්තමේන්තුවේ බොහෝ ඉහළ පොලිස් නිලධාරීන්ගේ මේක තමයි සිද්ධිය.
මේ විදිහට තමයි එකිනෙකාට එරෙහිව තම තමන්ගේ මොනවා හෝ තනතුරු සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්න එකිනෙකාට එරෙහිව දේවල් කරනවා. කාලයක් තිස්සේ මේවා තමයි සිද්ධ වුනේ. ඉතින් මම හිතන්නේ මේ පොලිස් දෙපාර්තමේන්තුව එකක් දේශපාලන ග්‍රහණයෙන් මිදෙන්න ඕනි. අනිත් එක තමයි මේට අදාළව මේ යුක්තිය ඉෂ්ට කරන ආයතනයක් විදියට මීට වඩා මේ යම්කිසි සංස්කෘතියක් ගොඩනගෙන්න ඕන පොලිසිය විදියට. එහෙම නැතුව පොලිසිය නිකන් මේ මොනවද බිස්නස් කරන තැනක් විදියට මොනවා හෝ මේ යටි කූට්ටු වැඩ කරන තැනක් විදියට. එහෙම නැත්නම් ආදායම් උපදව ගන්න මේ කියන්නේ අපි දන්නවනේ පාතාලයක සම්බන්ධ වෙන තැනක් විදියට. මේ විදියට නෙමෙයි පොලිසිය මේ රටේ මිනිස්සුන්ගේ සිවිල් පුරවැසියන් වෙනුවෙන් යුක්තිය ඉෂ්ට කරන්න බැඳලා ඉන්න ආයතනයක්. හරිනම් අපි විශ්වාස කරන කෙන මාලිමා ආණ්ඩුවෙන්වත් මේ පොලිසිය පිළිබඳව සොයා බලන්නත් පොලිස් ස්ථානවල මගේ යෝජනාවක් මේක ලෝකෙත් තියෙන කන්සෙප්ට් එකක්. යම් පිරිසක් වෙනම ට්‍රේනින් කරලා මෙහි බැරි නම් පිට රටකට හරි යවලා පොලිස් ස්ථානවල දෙන්නෙක් හෝ තුන් දෙනෙක් ඒ නිලධාරීන් තියන්න ඕනේ පොලිසිය නිලධාරීන් හරියට වැඩ කරනවද? OIC ගින්දලා ඒ සියලු දෙනා මොනවද කරන්නේ? සහ තාක්ෂණික ප්‍රශ්නයක් තියෙනවා. සිරිමලී මම එක්තරා මගේ පෞද්ගලික අත්දැකීමක් මම මේ කියන්නේ එක්තරා CCTV දර්ශනයක් මගේ නැති වෙච්ච යම් දෙයක් සම්බන්ධව පොලිසියට හොයන්න ගියාම මම තාක්ෂණය පිළිබඳ දන්න අය ලව්වා මම try කරා මේක හොයන්න පොලිසියට කලින්. ඒ පොලිසියට කලින් හොයන්න ගියේ මගේ ලොකුකම නිසා නෙමෙයි. පොලිසියට ඒක හොයන්න බෑ මාස ගාණක් පරක්කු කරපු නිසා. ඒ ගියාම ඒ අය මට කිව්වේ එකක් දෙකක් වෙබ්සයිට් තියෙනවා මේ තැන් තියෙනවා මේව හොයන්න. නමුත් ඒවට අපිට ලොග් වෙන්න බෑ. ඒවට ලොග් වෙන්න පුළුවන් ලෝකේ ආරක්ෂක පද්ධතීන් ක්‍රියාත්මක කරන එක පොලිසියක් ත්‍රිවිධ හමුදාවක් නැත්නම් පෞද්ගලික රහස් පරීක්ෂණ කණ්ඩායම් ඉන්නවා. ඒ අයට පමණයි ඒව දෙන්නේ. ඒකත් මුදලට තමයි දෙන්නේ. අපිට ඒව දෙන්නේ නැහැ. එතකොට ලංකාවේ පොලිසියට ඒව නැහැ කිසි දෙයක්. එතකොට පෞද්ගලික මේ සමහර අය දන්නවා මෙහෙම තියෙනවා කියලා. එතකොට මේ තාක්ෂණික ප්‍රශ්නයක් තියෙනවා. කම්පියුටර්ස් ටික පොලිසිවල තියෙන වැඩකට නැති පරණ හංගැහිච්ච අද තාක්ෂණික වශයෙන් කිසිම උපාංගයක් මෙහෙවන්න බැරි පරිගණක තියෙන්නේ. ඔබ හිතන්න පොලිස් පොත තවම තියෙනවා පිටු කඩන්නත් පුළුවන් පිටු අලවන්නත් පුළුවන් ඒ විදිහට තමයි පොලිස් පොත තමයි යන්නේ ප්‍රධානම මෙවලම විදිහට. දැනට නැත්තේ අර මේ ඉස්සර උසාවි වලයි පොලිසියලා ඇති අර ටයිප් රයිටරේ අර ටක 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 ගාලා අතින් ගහන ඒක විතරයි නැත්තේ පොලිසිය. හරි අලසයිනේ පොලිසිය ඇතුලේ මේ හැදිලා තියෙන මේ ව්‍යුහය හරි අලස විදිහට හැදිලා තියෙන්නේ. හැබැයි මිනිස්සු දැන් පොලිසිය සම්බන්ධයෙන් මිනිස්සුන්ට තියෙන්න ඕනනේ යම්කිසි විදියකට මේක අපි වෙනුවෙන් තියෙන ආයතනයක් කියන හැඟීම. මිනිස්සු එහෙම නෙමෙයි පොලිසියට ඔන්න පොලිසිය මොකක් හරි ගේමක් ගහයි Tamanට ජීවත් වෙන එකට කියන වගේ නිකන් අවිශ්වාසයක් සැකයක් විතරයි මේ තාක්කල් පොලිසිය සම්බන්ධයෙන් සාමාන්‍ය පොදු ජනයා තුළ රැඳිලා තියෙන්නේ. ඉතින් මේ දේවල් වෙනස් කරන්න මාලිමා ආණ්ඩුවට පුළුවන් වෙයිද? මාලිමා ආණ්ඩුව කොයි ආකාරයට මේ දේවල් දිහා බලයිද කියලා අපි දන්නේ නැහැ. මොකද දැන් අපි තවමත් මාලිමා ආණ්ඩුව කරන වැඩ ගැන බලාගෙන ඉන්නවා අද කරයි හෙට කරයි කියලා. ඉතින් පුංචි ඡන්දයෙන් පස්සේ බොහෝ දුරට යම් වෙනස්කම් වෙයි කියලා බොහෝ අයගේ විශ්වාසයක් තියෙනවා. ඊට පස්සේ මාලිමාව ට්‍රැක් එකට ඒවි කරන්න තියෙන දේවල් ටික ඉක්මනින්ම කරයි කියන එක අපි ඒ වෙනකොලුත් ඉතින් බලාගෙන ඉමුදුව. සිරිමලී සමහර මේ හිරේ ඉන්නෝ හිරේ විලංගුවේ වැටලි ඉන්න ඕන එවුන් එළියේ ඉන්නකොට එවුන් ගිහිල්ලා සමහර වෙලාවට උන්ගේ අර ලොකුකම මහාන් තත්තකම තාමත් පෙන්නනවා. බාප්පි ජනාධිපති තාත්තත් ජනාධිපති නිසා මට පුළුවන් ඕන තැනක මට ඕන විදියට යන්න වගේ ලෙවල් එකේ හිතාගෙන යාළුවෝයි වයිෆුයි ඔක්කොමත් එක්ක ගිහිල්ලා ජෝසිතලගේ සෙල්ලම පහුගිය දවසේ අපි දැක්කා. ඒ අතින් මම මේ කියන්න කතා කරේ මේ අනුරගේ කසුන් මිහිසර දිසානායක පුතෙක් ඉන්නවද කියලා සිරිමලී දන්නවද? මම කියන්නේ නිකන් සාමාන්‍යයෙන් දන්නවා නමුත් ඉන්නවා කියලා. මේ සාමාන්‍ය විදියට සාමාන්‍ය රැකියාවක් කරගෙන තමන්ගේ උගත්කමට හරියන අර ප්ලේන් එකක එහාට යනවා පෙහාට යනවා තාත්තා ජනාධිපති. ඇවිල්ලා විධායක ජනාධිපති මේ රටේ. ඔච්චර මහාන් තත්ත්වයක් ඔළුවට ගැහුවා නම් අපි ස්තුතිවන්ත වෙනවා අනුරට. ඒ සංස්කෘතිය යම් මෙහෙම ප්‍රශ්නිකුත් තියෙනවනේ දැන් ඔය මේ නයිට් ක්ලබ් යන ඒ පුත්තු දැන් එක ආකාරයේ යම් චෝදනා ලැබලා තියෙනවා. දැන් පහුගිය දවස්වලත් ඇත්තටම මේ රිමාන්ඩ් එකට ගත්තා. නමුත් ඒ අය රිමාන්ඩ් එකට ගන්න විදිය රටේ සාමාන්‍ය ජනතාව රිමාන්ඩ් කරනකොට
විදිහටද අත්අඩංගුවට ගන්න විදිහ පවා සම්පූර්ණ වෙනස්නේ. එතකොට මේවා ගැන කතා කරාම කියනවා නෑ මෙහෙමයි මේ අපි යම්කිසි ක්‍රමයක් තියනවා ඒ දේව මේ ක්‍රම ඔක්කොම එක්තරා පන්තියකට විතරයි ඒ ක්‍රම පාවිච්චි වෙන්නේ. කියන්නේ අපි කියන්නේ අත්අඩංගුවට ගන්න එක මේ ඊටාම ක්‍රූර විදියට ගන්න කියලා. ඊටාම හොඳයි ඒ විදියට ගන්න එක. හැබැයි හැම කෙනාටම පොදු වෙන්න ඕනේ කාරණේ. එහෙම පොදු වීමක් නැහැනේ. කෙනෙක්ව අත්අඩංගුවට ගන්න ඇවිල්ලා ඊටාම සාමයෙන් මේ කරට අත තියලා හිමීට ගිහිල්ලා ඉඳවලා හොඳ වාහනයක අරගෙන යනවා. තවත් කෙනෙක්ව මහා පාර මැද්දේ ගහලා ඇදගෙන ගිහිල්ලා වාහනයටත් දාලා පයින්ුත් ගහලා තමයි අරගෙන යන්නේ. මෙන්න මේ වෙනස තමයි මං හිතන්නේ ගැටලුව. අනිත් පැත්තෙන් බන්ධනාගාරය දැන් සිරිමලී හිරේ යනවා මොකක් හරි සිද්ධියක් සම්බන්ධව. සිරිමලීට ඉල්ලුවම ගෙදරින් තියෙන කෑම එක තමයි මට කන්න ඕන කියලා මේ අවස්ථාවක් දෙයිද සිරිමලී? මේ බන්ධනාගාරේ මන් දන්නේ මේ කවුද බී දිසානායක ගාමිණී බී දිසානායක බන්ධනාගාර කොමසාරිස්තුමා මාධ්‍ය ප්‍රකාශක ඔබතුමාට මේකට උත්තර දෙන්න පුළුවන් ඒක සාමාන්‍ය. දැන් මම කියන්න පුළුවන් දැන් එහෙම පිටතින් ආහාර ගන්න මේ ඉල්ලීමක් කරෝතින් ඒ බන්ධනාගාරයේ යම් පනත් ඇතුලේ ඒකට අවස්ථාවක් දෙන්න ප්‍රතිපාදන තියෙනවා කියලා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රතිපාදන ඇති. මොකද කාලයක් තිස්සේ ඔය හදාගන්නපු මේ රටාව ඇවිල්ලා යම්කිසි ඉහළ තලවල ඉන්න අය අත්අඩංගුවට ගත්තාම සහ රිමාන්ඩ් බන්ධනාගාර ගත කරාම ඔවුන්ගේ සුව පහසුව සඳහා හදාගනිපු යම් කාරණා තියෙනවා. ප්‍රතිපාදන ලබාගෙන තිනවා. ඉන්නේ ප්‍රතිපාදන ඇතුලේ සාමාන්‍ය පුරවැසියන්ට ওই ප්‍රතිපාදන ලැබෙන්නේ නැහැ. ඒකට මොකද හේතුව ඇවිල්ලා සාමාන්‍ය පුරවැසියෝ මේ බොහොම අමාරුවෙන් ජීවත් වෙන්නේ. එතකොට ඔතෙන්ට ආහාර එකක් අරගෙන යනවා කියන එක ඒ පුද්ගලයන්ගේ ගෙවල් වලට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඉතින් මේ දේවල් මේ වෙනස්කම් දිගින් දිගටම පෙන්눔 කරනවා. මේ වෙනස්කම් නැති කරන සමාජයක් ගැන නම් අපි ඊනමවන්නේ නැහැ. මොකද හේතුව ඇවිල්ලා මේ තියෙන එක ඇතුලේ මේව වෙනස් කරන්න බෑ. මේ තියෙන සිස්ටම් එක තවදුරටත් පවත්වාගෙන යාමක් විතරයි කරන්න. හැබැයි අපි තාම හිතනවා ඒ කියන්නේ අනුර දිසානායක ප්‍රමුඛ මාලිමාව තාම මාස 6යි අර පටන් ගන්න විතරයි. අරගත්ත ආරම්භය වරදකුත් නැහැ. මොකද අද වෙනකන් විපක්ෂය දැන් අලුත් කැම්පේන් එක මොකද්ද මේ බොරුව පරදමු අර මේ සමහර අයගේ ශ්‍රී මුඛයෙන් නිතර ප්‍රකාශ කරන අයනවා සමා වෙන්න ඕනේ අපි කියන එකක් නෙමෙයි ඒ අයම කිව්ව යම් අවස්ථාවල මේ මගේ ශ්‍රී මුඛයෙන් තමයි කියන්නේ. ඉතින් එහෙම කියපු උදවිය දැන් මේ ආණ්ඩුව බොරුව පරදමු කියන එක විතරයි කැම්පේන් එකක් විතර අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ මාස 6ක් ඇතුළත වෙන ලොකු බරපතල වරදක් මේ ආණ්ඩුවෙන් වෙලා නැහැ කියන එකක් අපිට ලොකු සහතිකයක්. මොකද යම් තැන්වල ගත්ත ගමන් ඉඳලා පටන් ගැම්මෙම අතරින් මෙච්චරක් ගැහුවා. මේකෙන් මෙච්චරක් ගැහුවා. අර මිනිහාගෙන් පලි ගත්තා. මෙයාගේ මේ ජීවිතේ නැති කරා. අන්න අතප්පයක් කඩලා අන්න හොයාගන්න නැහැ. මේ වගේ කතානේ අපිට අහන්න ලැබෙන්නේ. ඉතින් එහෙම තියෙද්දි 3-2ක බලයක් තියෙන තනිපක්ෂයක ආණ්ඩුවක් අනුර දිසානායක විධායක ජනාධිපති මේ ඇතුලේ අර විපක්ෂයට මාතෘකා නැති තත්වයකට පත් වෙලා තියෙනවා කියලා මට හිතෙනවා. මට හිතන දේ සිරිමලී හිතන දේ නෙමෙයි මම මේ කියන්නේ. නැති තත්වයකට මේ වෙනකොට පත් වෙලා කියලා හිතනවා සිරිමලී. ඇත්තටම ලංකාවේ විපක්ෂ ගැන නම් මට කතා කරන්න දෙයක් නැහැ. මොකද ලංකාවේ විපක්ෂයක්වත් නැහැ. ලංකාවේ විපක්ෂයක් තියෙනවා නම් ඒ විපක්ෂය මේ වගේ නෙමෙයි. මේ වගේ අවස්ථාවල යම් කිසි විදිහකට දැන් ඡන්ද මේ ඉදිරියට මැතිවරණ තියෙනවා. නමුත් ඒගොල්ලෝ මේ කවදාවත් විපක්ෂයේ විදිහට සංවිධානගත වෙන්න තරම්වත් බෑ. විපක්ෂ නායක කියලා කෙනෙක් ඉන්නවා. මම හිතන්නේ ලංකාවේ විපක්ෂයේ හොඳ ලොකුම හෙනහුරු අපලය තමයි එතන තියෙන්නේ. ඉතින් මේවත් එක්ක අද රන්හිරු මේ අද සමාජ මාධ්‍ය තුල මේ ඊයේ දවසේ ඉඳලාම වෛරල් වෙච්ච කාරණයක් තමයි අර පහුගිය කාලේ අපි කතා වුණා මේ වෛද්‍යවරියක් යම්කිසි ලිංගික බලහත්කාරකමකට ලක් වෙච්ච කාරණය සම්බන්ධයෙන් දැන් ඒ සැකකරුවා හඳුනා ගැනීමේ පෙරට්ටුව ඇත්තට ඒක ඇත්තටම එක්තරා විහිළුවක්. මොකද සැකකරුවාගේ සම්පූර්ණ විස්තර ඔහුගේ පින්තූර සියල්ලම පළ කරලා ඔහුගේ කට උත්තරේ පවා මාධ්‍ය වලට නිකුත් කරලා මේ වෙනකොට තියෙන්නේ. නමුත් සැකකරුවාව අදාළ වින්දිතයා විසින් අඳුරා ගැනීමක් කරන්න වෙනවානේ. එතකොට එන්නේ ඒක අධිකරණ මේ ක්‍රියාමාර්ගයක්. එතකොට ඒ හඳුනා ගැනීමේ පෙරට්ටුවේ පළවෙනි දවසෙත් ඇය අදාළ වෛද්‍යවරිය සහභාගී වෙලා නැහැ. දෙවෙනි වතාවටත් ඇය ඊයේ සහභාගී වෙලා නැහැ කියලා ඒ සම්බන්ධයෙන් දැන් වෙනම කතිකාවක් ගොඩනැගිලා තියෙනවා. මොකද හේතුව දැන් මේක
එක එක අය කියන්නේ මෙහෙමයි ඇයට මේක සම්බන්ධයෙන් මේ මානසිකව අය ගැටලුවක ඉන්න හින්දා තමයි සම්බන්ධ නොවෙන්නේ කියලා. හැබැයි යුක්තියක් සාධාරණයක් අපේක්ෂා කරනවා නම් ඒකට අදාළ නීතිමය රාමුව යම්කිසි විදියකට ක්‍රියාත්මක වෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ දේවල් වලට මැදිහත් වෙන්න අනිත් එක අර මේ GMO එක රජයේ වෛද්‍ය නිලධාරීගේ සංගමයේ ඇතුළු ඒ සංගම් කීපයක් අපි දැක්කා. ওই සිද්ධිය වෙච්ච දවසේ දවස් දෙකක් විතර මේ රටේ ජනතාවට බෙහෙත් දුන්නේ නැහැ. ලෙඩ බැලුවේ නැහැ. අත්අඩංගුවට ගන්න මුලින් කිව්වා අත්අඩංගුවට ගන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම වර්ජනයකට යනවා කියලා. අත්අඩංගුවට ගත්ත පැය කීපයක් ඇතුළත මේ දේශබන්ධුව වගේ නෙමෙයි ඇත්තටම මේ අනිවාර්යෙන් ඒ පුද්ගලයා අත්අඩංගුවට ගත්තනේ. ඊටාම වේගෙන්. එතකොට ඒ ගත්තට පස්සෙත් ඒගොල්ලෝ තව දින දෙකක් වර්ජනය කරගෙන යනවා. කවුද ඒකෙන් අමාරුව වැටුනේ? මිනිස්සු කී දෙනෙක් මේ රෝගාතුරව තමන්ගේ ජීවිතේ නැති වෙන්නේ. එතකොට GMO එක හිතුවේ නැද්ද ඒ අයටත් මානසිකව අපේ රටේ ජනතාවට මානසිකව ප්‍රශ්නයක් වෙයි මේක කියලා. සහ එහෙමනම් දැන් GMO එකට වගකීමක් තියෙනවා. දැන් එහෙම මානසික ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වෛද්‍යවරිය එක්ක කතා කරලා මේක මොකක් හරි ප්‍රතිවිදියක් මේ පුද්ගලයාව හඳුනා ගැනීම පෙරට්ටුවදී ඒකට යොමු කිරීමේ වගකීම තියෙනවා කියන එක අපි හිතනවා. මොකද හේතුව ඒ අය හැසිරුණු විදිය අනුව. ඒ කියන්නේ මේ හරි තක්කඩි හැසිරීම් නෙමේවා. රටේ ඒ කියන්නේ ඕක කතා කරන්න පුළුවන් ওই සම්බන්ධව විතරක් නෙමෙයි මේ විශේෂයෙන් වෘත්තීය සමිති කියන මාතෘකාව වෙනමම කතා කරන්න පුළුවන් මේ තක්කඩි ටිකක් එක එක මේ ලංකාවේ ඇත්තටම ලංකාවේ මේ පැවැත්මට ඉතාම හානිකර මේ පිරිස තමයි වෘත්තීය සමිති කියලා කියන්නේ. ජාවරංකාරයෝ රකින්න මොනාකාරී චෝදනා කරත් කමන්නේ වෘත්තීය සමිති කියන්නේ ලංකාවේ ඩීල් කාර්යය ටිකක්. ජාවරංකාරයෝ රකින්නවා. ඒක සහතිකයි. මොකද යම් අවස්ථාවක මේ රටේ පොදු මහ ජනතාවගේ සාමාන්‍ය මිනිස්සුන්ගේ පුංචි ප්‍රශ්න වලට නෙමෙයි එයා කතා කරන්නේ. වැඩිපුර මේ ඉහළ පෙළේ ඉන්න මොකද කතා කරාම ගාන එනවනේ සාක්කුවට. ඔය එක එකක් රස්සා කරන උන්ද සිරිමලි. නෑ. අතපය වේසවල හම්බ කරන්නේ උන්ද කියන්නකො. අනිවාර්යයෙන්. කොහේ හරි දැන් වෛද්‍ය පැත්තෙන් මොකද වෘත්තීය සමිති නායකයෙකුට තියෙනවනේ අවස්ථාවක් වැඩ කරන්න ඕනේ නෑ. ඌට යම්කිසි ඒ වෘත්තීය සමිතියේ යම්කිසි සංඛ්‍යාවක් ඉන්නවනම් ඒ සංඛ්‍යාවට අදාළව ඌට තියෙනවා එයාගේ ලයිෆ් ඒ කියන්නේ එයාගේ ඩියුටිය ෆ්‍රී කරනවා. එතකොට ඔවුන් කරන්නේ මොකද්ද මේ වෘත්තීය සමිති සමහරු කියනවා ඉතා අමාරුවෙන් තමයි මේ වෘත්තීය සමිති අයිතිවාසිකම් මේවා ලැබිලා තියෙන්නේ එහෙම කියලා. මේවා ලැබිච්ච එකම තමයි අවසානයේ හෙනේට ඉඳලා තියෙන්නේ ලංකාවේ දේශපාලනය ඇතුළේ න. ඒක ජනතාව ඒක තක්කඩි වැඩ ටිකක් කරමින් වෙනම හම්බ කරගන්නවා මිනිසුන්ගේ ඔලු ගෙඩි පෙන්නලා සහ සමාජයේ ජීවන රටාවට පුදුමාකාර විදියට බලපෑම් ඇති වෙලා තියෙනවා. අනිත් එක මේ රටේ ජනතාව ඔය ගැන කතා කරන්නේත් නැහැ. ජනතාව මේ වෘත්තීය සමිති වලට යම්කිසි බයක් තියෙනවා. මේගොල්ලෝ බය කියන්නේ ඒගොල්ලන්ට අප්‍රසාදයක් තියෙනවා. හැබැයි ඒගොල්ලෝ සම්බන්ධයෙන් කටයුතු කරන්නේ ඒකට හේතුව ජනතාව කියන්නේත් ඔය වෘත්තීය සමිති වල ඉන්න අයගෙම මේ යම්කිසි විදිහට හිතවතුන් පිරිසනේ ජනතාව කියලා හඳුන්වන්නේ. එතකොට ඒගොල්ලොන්ටත් මේකේ යම් ප්‍රතිලාභයන් ලැබෙනවනේ. ඒ නිසා ඉතින් ඒගොල්ලෝ මේවා සම්බන්ධයෙන් කටවහගෙන ඉන්නවා. නමුත් යම්කිසි මොහොතක මේවා පුපුරා යන අවස්ථාවක් එනවා. වෘත්තීය සමිති වල නිර්ගත දැන් එළි වෙලා ඉවරයි ඇත්තටම. තවදුරටත් ඔය මේ ඒ ආයතන හිතනවනම් ඒ වෘත්තීය සමිති හිතනවනම් මේවා මේ විදිහටම පවත්වාගෙන යන්න පුළුවන් කියලා මම හිතන්නේ ඒක සිද්ධ වෙයි කියලා ඉදිරියට මේවා වෙනස් වෙනවා. සිරිමලි මේ ලබන මාසේ 18 වෙනිදා ඉඳලා 29 වෙනිදා වෙනකන් 28 වෙනිදා වෙනකන් දින 10ක්ද කොහෙද ශ්‍රී දන්ත ධාතුන් වහන්සේ දළදා මාලිගාවේ වන්දනාමාන කරන්න මේ රටේ ජනතාවට අවස්ථාවක් උදා වෙනවා. වසර ගණනාවකට පස්සේ ලැබෙන උතුම් අවස්ථාවක්. ඒක පිළිබඳව අපි දේශපාලනිකවත් කිසි දෙයක් කතා කරන්නේ නැහැ. නමුත් පහුගිය මේ ඊයේ පෙරේද දවස් ටිකේ සමාජ මාධ්‍ය ඇතුලේ කැළඹීමක් ඇති වෙලා තියෙනවා යම් මාතෘකාවක්. මොකද ඒ උතුම් අවස්ථාවත් වැසිකිලි ප්‍රශ්නයකට ලඝු කරන්න හදනව නේද යම් කිසි ආකාරයක. ඒ කියන්නේ මේ ඒක අපි දන්නේ නැහැ. මේ මිනිස්සු හිතේ යහපත් චේතනාවෙන්ද මේක කරන්නේ අයහපත් චේතනාවෙන්ද අපි දන්නේ නැහැ. අපිට කියන්න බෑනේ මිනිසුන් හිතේ තියෙන එක මට කියන්න බෑ. සිරිමලි මෙතන හිටියත් සිරිමලි දැන් මොකද්ද හිතන්නේ කියලා. නමුත් මේ රටේ පොදුවේ ওই වගේ යම් සිද්ධිවලදී ඇතිවෙච්ච කාරණා පිළිබඳව අපිට හොඳ අවබෝධයක් තියෙනවා. නෑ මෙහෙමනේ. දැන් කියන්නේ ඒගොල්ලොන්ට හිතෙන දේවල් ක්‍රියාත්මක කරන්න බෑනේ මේ පොදු කාරණයකදී. දැන් දළදා සිද්ධිය සම්බන්ධයෙන්
දන්ත ධාතුන් ප්‍රදර්ශනය කිරීම සහ ඒ හා සම්බන්ධ කාරණා සිද්ධ වෙන යම්කිසි ක්‍රමයක් තියෙනවා. ක්‍රියාපටිපාටියක් තියෙනවා. ඒකට අදාළ ආයතනයක් තියෙනවා. ඒ ආයතනය තුල තමයි මේක සම්පූර්ණයෙන් ක්‍රියාත්මක වෙන්නේ. එහෙම අදාළ ආයතන තිබිලා ඒ ආයතන වලින් කරපු යම් දේවලත් වංචාස් දැන් ඔබට මතක නම් සුනාමි සිද්ධිය. ඔව් සුනාමි ඉතින් ඓතිහාසික හොරකම් තියෙන තැනක් නේක. ඒව මේ නීතිමය රාමුව ඇතුලේ කරපු හොරකම්. එතකොට හිතන්න නීතිමය රාමුවටත් අදාළ නැති මේ කොහේ හරි YouTube එකක් මොකක් හරි අපි මේ තරහට කියනෝ නෙමෙයි. මේ අපිත් YouTube කාර්යය මාධ්‍යවේදියෝ විදිහට මේ අනන්‍යතාවය ඉදිරිපත් කරන්න බැරි තත්ත්වයක් වෙනවා මේවත් එක්ක. පැහැදිලිවම. ඒකට හේතුව ඇවිල්ලා මේ වගේ කාරණා මේ විදිහට මිනිස්සු තමන්ගේ මඩිය තර කරගන්න මේ වගේ දේවල් කරාට පස්සේ සිද්ධ වෙන්නේ ඇවිල්ලා සාමාන්‍යයෙන් මාධ්‍ය ශාස්ත්‍රය දැන් මාධ්‍ය ජනමාධ්‍ය කියන එක ඉතාම නරක විදිහට මේක යම්කිසි මාෆියාවක් බවට පත් වෙලා තියෙන්නේ. මාධ්‍ය මාෆියාව කියලා හඳුන්වන තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. එතකොට මාධ්‍යවේදියා කියන කෙනා ඇවිල්ලා විකිණෙන පුද්ගලයෙක් බවට පත් කරලා තියෙන්නේ. එතකොට ඒ වගේ අවස්ථාවක මේ වගේ දේවල් එනකොට මේ දැන් අපි යම්කිසි විදිහට ගොඩනගන්න හදනවා නම් මේ මාධ්‍ය භූමිකාව වෙනත් යම්කිසි සංස්කෘතියක් ඇතුව ඒව සියල්ලටම මේ නැවත පහර වදිනවා. අනිත් එක මේ කරුණ හරහා සිරිමලි යම් පිරිසක් මේ YouTube ශේෂ්ත්‍රයේ ඉන්න පිරිස් අතර ගැටුම් ඇති කිරීමේ අවස්ථ දැන් මම ඒක දැක්ක මේ පහුගිය දවස් ටිකේ මට තේරුණා. ඒ කියන්නේ ඉරාජ්ගේ හැසිරීම සුදත්ත තිලකසිරි සහ ඉරාජ් අතර තිබුණු ඒ ගැටුම්. එතකොට රාජාංගනේ මේකට එකතු වෙන විදිය ඒ අතරේ ශාන් ගණේගොඩ වගේ නම් කියන මේ හොර තක්කඩි තැන් තැන් වල ඉඳගෙන එක එකව කොටවන්න හදන අවස්ථා මේවා මේ එක එක තැන් වල ෂෙයා වෙනවා. දැන් WhatsApp වල WhatsApp group වල voice recordings අරව මේවා අපි දැක්ක නිකන් මේක ඇතුලේ වෙන දැන් මිනිස්සුන්ට ඒක ලොකු ප්‍රශ්නයක්ුත් නෙමෙයි. දළදා මාලිගාවෙනුත් නිවේදනයක් දැම්ම මෙහෙම අයට දෙන්න එපා. එතකොට මිනිස්සු දෙන්නේ නැහැ. ඒක වෙන කතාවක්. හැබැයි මේවා ඇතුලේ අනියම් ලෙස මේවා යම් තමන්ගේ වාසියට තමන්ගේ ප්‍රසිද්ධිය උදෙසා මුදල් මේලාභ උදෙසා යම් පිරිස් පාවිච්චි කරලා තියෙනවා. මාර ගැටුමක්. මේවට හේතු යම්කිසි විදිහකට මේ දේශපාලඥයෝ විසින් දේශපාලන පක්ෂ හා සංවිධානත් මේවට වග කියන්න ඕනේ. මොකද තමන්ගේ ජයග්‍රහණයන් හෝ තමන්ගේ මතය එළියට දැය ගැනීම සම්බන්ධයෙන් මේගොල්ලෝ මේ අයව උඩගෙනිච්ච වැඩි. ඒගොල්ලොන්ව ගෙනහිල්ල අන්තිමට තමන් වෙනුවෙන් ලොකු වැඩ කොටසක් කරනවා කියන එකක් මේ දේශපාලන නායකයෝ හිතලා මේගොල්ලෝ හරහා යම් දේවල් කරන්න ගත්තා. දැන් ඒගොල්ලෝ අවසානයේ ජයග්‍රහණය කරේ අපි නිසායි කියන ඒ ගැම්මට තමයි මේ දේවල් කරන්නේ. ඒ කියන්නේ සමහරු කියනවා මේ ඔය පුද්ගලයා ඇසිරෙන්නේ මේ දෙවනි ජනාධිපතිවරයා විදියට කියලා. ඒ වගේ ඔහුගේ හැසිරීම ගැනත් සමහරු කියනවා. එතකොට මේවා ඇත්තටම මේ ඕනම දේශපාලන පක්ෂයක් නායකයෙක් ආණ්ඩුවක් දැනගන්න ඕනේ මාධ්‍ය විදියට තියන්න. තමන්ගේ දේශපාලනය තමන් කරන්න. මේ මාධ්‍ය හරහා මාධ්‍යවේදීන්ව උඩ දාලා ඔවුන් එක්ක යම් සම්බන්ධතා පවත්වගෙන ඔවුන් හරහා දේවල් කරගන්න ගියාම තමන්ටම එක්තරා විදිහක පාරවලල්ලක් වෙලා එනවා. දැන් ඉස්සරහට මේ සිද්ධීන් ටිකත් එක්ක අනිවාර්යෙන් ඒක මේ වත්මන් ආණ්ඩුවට පාරවලල්ලක් වෙනවා. මේ අද කියන්නේ මේ අනාවැකි කියන්න වෙලා තියෙනවා. සමාජ මාධ්‍ය අනෙක් පැත්තෙන් සමහර මාධ්‍ය ආයතන ප්‍රධාන පළාතේ මේ රටේ ජනතාවගේ බදු මුදල් වලින් දුවන සංඛ්‍යාත ටික පාවිච්චි කරලා සමහර පක්ෂවල රිද්දි නැතුව කඩේ ගියා. මේ මාධ්‍ය වලින් ඒව දැක්කම හරි ලැජ්ජයි මේ ලංකාවේ මාධ්‍ය වෘත්තිකයන් ගැන. ඇත්තටම අපිත් දැන් මාධ්‍ය වෘත්තිකයන් විදියට ඒ කියන්නේ අපේ ජීවිතවල අවිනිශ්චිතතාවක් හෙට දවසේදී තියෙනවා. මේ රටේ ජනතාව සතපහකට මේ රටේ මාධ්‍ය විශ්වාස නොකරන තැනකට පත් වෙයි කියන එක. ඇත්තටම නිවුස් කියන්නේ විකුණන දෙයක් බවට පත් වෙලානේ තියෙන්නේ. ඒ කියන්නේ කෙනෙක් යම්කිසි සත්‍ය කියන එක මම එදත් කිව්වේ. මාධ්‍ය තුලින් සත්‍ය ප්‍රකාශ කරනවා කියන එක ඇවිල්ලා දැන් විහිළුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේවා සිරිමලි මේ ගුවන්විදුලියේ මොකද්ද ඔබ අවසාන වශයෙන් දරපු තනතුර මට ඒක දැනගන්න කැමතියි. නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් පාලන නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්. ඒ නිසායි මම අහන්නේ දැන් මේ රජයෙන් මම ඔබේ අදහසක් අහන්නේ. එකෙන් අපි වැඩසටහන අවසන් කරමු. දැන් රූපවාහිනිය ITN එක ගුවන්විදුලිය එකතු කරලා එක ආයතනයක් විදිහට ගොඩන ගන්න රජයේ යම් දැක්මක් තියෙනවා කියලා කතාවක් අපිට අහන්න ලැබිලා තියෙනවා. ඔබ ඒ ගැන මොකද අවසාන වශයෙන්? ඇත්තටම මම දිගින් දිගටම කියන්නේ රජයේ මාධ්‍ය කියන එක රන්හිරු මේ රජයේ මාධ්‍ය ආයතන ඇත්තටම මේවා
අවශ්‍ය නැහැ කියන තැන මම ඉන්නේ. ඒකට හේතුව මේ රජයේ මාධ්‍ය ආයතන පවත්වාගෙන යන එකට රජයට යම්කිසි තියෙනවා නම් අදහසක් මේක රජයේ යම්කිසි වැඩපිළිවෙළවල් ඉදිරියට ගෙනියන්න උපකාර වන ආයතන විදිහටයි මේව පවත්වාගෙන යන්නේ කියලා මේ මාධ්‍ය ආයතන වලින් ඒව සිද්ධ වෙන්නේ නැහැ. මේ ආයතන එක එක දේශපාලඥයන් බලයටපත් වුණාම මාධ්‍ය ඇමතිලා වුණාම හෝ එහෙම නැත්නම් ඒ අදාළ ආණ්ඩු පක්ෂ මාරු වුණාම ඒ අයගේ යම් යම් හෙන්චයියන්ව දාලා මේ ආයතන පිරෙව්වා. පහුගිය ඉතිහාසය පුරාම සිද්ධ වුණේ ඒක. කාඩර් එකක් නැතුව ඒ කියන්නේ සේවක සංයුතියක් නැතුව ඕන තරම් මිනිස්සුන් ඒකට දාලා තියෙනවා. ඒ අදාළ ශේෂ්ත්‍රවලට අදාළව ඒ හැකියාවන් නෙමෙයි බැලුවේ. හැකියාවන් බලලත් කීප දෙනෙක් අරගෙන තියෙනවා. ඒගොල්ලෝ තමයි වැඩේ ඇදගෙන යන්න වෙලා තියෙන්නේ. ඉතින් මේක මේ දැන් ගෙනල්ලා තියෙන යෝජනාව ඇතුලේ මං හිතන්නේ මේක IMF යෝජනාවලියේ එකක්. මේ රජයේ මාධ්‍ය ආයතන පාඩු ලබන ආයතන විදිහට මේවා ප්‍රතිව්‍යුහගත කරන්න ඕන. මම කියන්නේ ප්‍රතිව්‍යුහගත කරලා මේවා ප්‍රයිවට් සෙක්ටර් එකේ කවුරු හරි අරගෙන මේව කරාට කමක් නැහැ. එතකොට ඒ ආයතන මීට කලින් මම ඇත්තටම යෝජනාවකුත් ඉදිරිපත් කරා ගුවන් විදුලි සංස්ථාවෙන් දැදි මේ ඔය එක එක නාලිකා කොහොමද වැඩ කරන්නේ. දැන් ඒ නාලිකාවේ ආදායම් උත්පාදනය බලලා ඒ ආදායම හදලා ඒකට ස්ටාෆ් එක සම්පූර්ණයෙන් වග කියන්න ඕන නාලිකාවේ ආදායමට. ඊට පස්සේ තමයි මේ ස්ටාෆ් එකේ ගෙවීම් කටයුතු ඔක්කොම කරන්න පුළුවන්. ඒක ආදායම් උත්පාදනය කරන ඕන. අවුරුදු දශක ගණනාවක් තිස්සේ ග්‍රාහකයෝ ඉන්නේ 200යි නං. ඒ වගේ නාලිකා පවත්වාගෙන යන්න මොකක් හරි ලෙඩක් තියෙන්න ඕන රජයට. මොකක් හරි හේතුවක් තියෙන්න ඕනනේ. එතකොට මේවා මං හිතන්නේ මේ වත්මන් රජය නිකන් අර දැන් මේකට විරෝධතාවයන් ටිකක් ඒ ආයතන වලින් ඒවා ගණන් ගන්න ගියොත් නම් මේ වැඩේ කරන්න බෑ. එහෙමනම් අපි බලාපොරොත්තුවක් තියාගමුනේ අර ලස්සන රටක් පොහොසත් ජීවිතයක් අනුරටත් මාලිමාවටත් හදාගෙන මේ රට යහපත් තැනකට ගේන්න පුළුවන් කියලා අපිත් පුළුවන් විදියට අපේ හැකියාවෙන් අපි මේ රටේ සාමාන්‍ය තත්ත්වය ජනතාවගේ පැත්තෙන් කියන්න සූදානම්. ගෙන් එන්න.